වෙනද වගේම අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක් හකම් YouTube channel එක ඉතින් ගෙනෙන තාත් අලුත් වීඩියෝ එකක් එක්ක. Gaming mouse, gaming keyboards, gaming headphones, gaming mouse pads, gaming controllers සහ තවත් විවිධාකාර වූ gaming accessories වලින් මිනිසුන් අතර ප්‍රසිද්ධ වන බ්‍රෑන්ඩ් එකක් වෙන සාධාරණ මුදලට හොඳ quality products ලබා දෙන Fantech brand එක ගැන ඔයා හොඳටම දන්නවා ඇති. මේ වෙද්දී ටෙක් හකම් YouTube channel එකේ Fantech brand එකේ K511 Hunter Pro gaming keyboard එකේ සහ MP25 කියන gaming mouse pad එකේ unboxing videos දෙක upload කරලා තියෙනවා. ඔයා තාමත් මේ වීඩියෝ දෙක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකත් බලන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එකෙනුත් අපි unbox කරන්න යන්නේ Fantech product එකක් තමයි. සාමාන්‍යයෙන් රුපියල් 2000 රුපියල් 2300 අතර මුදලකට මිලදී ගන්න පුළුවන් වෙන Fantech Phantom X15 කියන සුපිරිම gaming mouse එකේ unboxing එක මේ වීඩියෝ එකෙන් අපි බලමු. සාමාන්‍යයෙන් මිලෙන් අධික ගේමින් mouse එකක ඔයා බලාපොරොත්තු වෙන RGB lightning additional keys braided cable සහ තවත් විශේෂාංග රැසක්ම අපිට මේ mouse එකේ බලා ගන්න පුළුවන් වෙනවා. තවත් කතා නොකර කෙලින්ම අපි යමු unboxing වීඩියෝ එකට. ගොඩක් Fantech products එනවා වගේම කළු රතු සහ සුදු පාට වලින් මිශ්‍ර වුණ box එක තමයි Phantom X15 mouse එකත් එන්නේ. box එකේ overview එක ගැන බැලුවොත් box එකේ ඉස්සරහා පැත්තේ උඩ කොනට වෙන්න Fantech logo එක, ඊට යටින් Phantom X15 mouse එකේ පින්තූරයක්, RGB colors, macro support and 7 macro buttons වගේ highlighted features කිහිපයක්ම සහ Phantom X15 branding එක බලා ගන්න පුළුවන්. box එකේ පැතිවල සහ පිටිපස්සෙත් features සහ mouse එකේ විස්තර කිහිපයක් සඳහන් කරලා තියෙනවා. පෙට්ටියේ පියන ඉවත් කලම් මුලින්ම අපිට nylon braided cable එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. Phantom X15 gaming mouse එකත් ගොඩක්ම ආරක්ෂිතව පෙට්ටියේ රඳවලා තියෙනවා. Phantom X15 mouse එකට අමතරව box එකේ අපිට user manual එකක්, service information card එකක් සහ warranty card එකත් බලා ගන්න පුළුවන් වෙනවා. mouse එකේ විස්තර ගැන සහ software installations ගැන ඔයාට අදහසක් නැත්නම් user manual එක ඔයාට කියව ගන්න පුළුවන්. box contents විදියට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ එච්චරයි. මේ මිලට මිලදී ගන්න පුළුවන් වෙන mouse වලට වඩා හොඳ ඩිසයින් එකක් ලබා දීලා තියෙනවා. වගේම රතු සහ කළු පාට මිශ්‍රණයත් සුදු පාටින් තියෙන Fantech logo එක නිසා හොඳ unique පෙනුමක් එකතු වෙනවා මේ gaming mouse එකට. මේ gaming mouse එක ඔයා වැඩි වෙලා පාවිච්චි කරද්දී අතින් ලිස්සලා යන එක වළක්වන විදිහේ හැඩයකින් ඩිසයින් කරලා තියෙනවා. වගේම අතට හොඳ grip එකක් ලබා දෙන anti slip grip එකක් සහිත ඩිසයින් එක මේ mouse එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ මුදලට මිලදී ගන්න තියෙන gaming mouse වල mouse එක ගොඩක් හොඳ මට්ටමක තිබුණත් mouse එකේ කේබල් එක පහළ මට්ටම තමයි තියෙන්නේ. ඒත් මේ mouse එකේ මීටර 1.8ක විතර දිග හොඳ මට්ටමේ nylon braided cable එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ හින්දා කාලයක් යද්දී cable එක ගැටගෙන ඉරෙන වගේ ප්‍රශ්න නැති වේවි. Fantech සමාගමෙන් කියන විදිහට මේ mouse එකේ keys වල durability එක Keystrokes මිලියන 10ක් විතර ප්‍රමාණයක් පරීක්ෂා කරලා තියෙන හින්දා keys වල කල්පයාත්ම සහ durability එක ගැන වද වෙන්න අවශ්‍ය නැහැ. මේ Phantom X15 mouse එක අපිට scroll wheel එක සහ තවත් buttons 6ක් විදියට සම්පූර්ණයෙන්ම macro keys 7ක් බලා ගන්න පුළුවන් වෙනවා. මේ macro keys 7ම fully programmable. ඔයාට පහසුවෙන්ම software එක හරහාම ඔයාගේ අවශ්‍යතාවන් වලට අනුව ඒ keys program කරගන්න පුළුවන්කම තියෙනවා. මේ mouse එකේ අපිට 4800 maximum DPI resolution එක බලා ගන්න පුළුවන් වෙනවා. DPI එහෙම නැත්නම් dots per linear inch වලින් කියවෙන්නේ මොනවා ගැනද කියලා බැලුවොත් DPI වලින් mouse එකේ sensitivity එක එහෙම නැත්නම් සංවේදීතාව මනිනවා. මේ DPI resolution එක instant විදියට වෙනස් කිරීමෙන් gaming වලදී සහ photo editing graphic designing වගේ වැඩවලදී හොඳ experience එකක් ලබා ගන්න පුළුවන් වෙයි. විශේෂයෙන්ම gaming වලදී මොනාරි දෙයක් target කරද්දී මේ DPI resolution එක වැදගත් වෙනවා. මේ DPI resolution අගය වැඩි වෙන්න mouse එකෙන් faster movements ලබා ගන්න පුළුවන්කම තියෙනවා. මේ Phantom X15 mouse එක අපිට DPI resolution එක 200 DPI ඉඳලා 4800 DPI වෙනකන් අවශ්‍ය විදියට වෙනස් කරගන්න පුළුවන් වෙනවා. mouse එකේ buttons වලින් වගේම software එක හරහා.
ඊළඟට මේ Phantom X15 mouse එකේ ප්‍රධාන highlight එකක් වෙන RGB lightning ගැන කතා කළොත් Fantech සමාගමෙන් කියන විදිහට මේ mouse එකේ මිලියන 16ට වැඩි ප්‍රමාණයක් colors වෙනස් කරගැනීමේ හැකියාව තියෙන software එක හරහා මේ mouse එක සඳහා නිර්මාණය කරලා තියෙන X15 Phantom software එක හරහා mouse එකේ sensitivity එක scrolling speed එක DPI resolution එක RGB colors RGB lightnings වල effects වගේම macro keys program කරනවා වගේ ගොඩාක් දේවල් කරගන්න පුළුවන් වෙනවා මේ Phantom X15 mouse එකේ software එක වාට පහසුවෙන්ම Fantech official website එකෙන් install කරගැනීමේ හැකියාව තියෙනවා එහෙමත් නැත්නම් description එකේ මේ mouse එකට අදාළ software links හරහා පහසුවෙන්ම install කරගැනීමේ හැකියාව තියෙනවා X15 Phantom software එක ඔයාලට තවත් මේ mouse එක ගැන හොඳ අදහසක් ගන්න මේ mouse එකේ මිනුම් මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ අවසාන වශයෙන් OS compatibility එක ගැන කතා කළොත් Windows XP Vista Windows 7 8 10 වෙන Mac OS X 10.5 OS එක සහ ඊට ඉහළ OS වලට Linux OS වලට සහ Chrome OS එකට මේ Phantom X15 mouse එක support කරනවා මේ Fantech Phantom X15 කියන gaming mouse එක වාටත් මිලදී ගන්න ඕන නම් links පාල description එකේ සහ pin comment එකේ දාලා තියෙන අවශ්‍ය නම් ඒ හරහා ඔයාලට Fantech Phantom X15 mouse එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මිල කාලයත් එක්ක වෙනස් වෙන නිසා සමහර විට ඔයා මේ වීඩියෝ බලන වෙලාවෙ වෙද්දී මේ Fantech Phantom X15 mouse එකේ මිල අඩු වෙන්නත් එහෙමත් නැත්නම් වැඩි වෙන්නත් ඉඩ තියෙනවා. මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් මට හිතුවා මේ වීඩියෝ එක like කරන්න. තවත් කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඔයා තාම ටෙක් හකම් YouTube channel එකට subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා ඊට හැපැත්තේ තියෙන bell button එක click කළොත් විතරයි මෙයාගේ අලුත් වීඩියෝ upload කරපු ගමන්ම මේ වීඩියෝ එක notification එක මාර්ගෙන් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.